ආයුබෝවන් සවි කිචන් YouTube channel එකට ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඔන්න අදත් මම රසම රස බෝංචි රෙසිපි එකක් අරගෙන ආවා. ඉතින් අපි බලමු බෝංචි රසට හදන්නේ කොහොමද කියලා. ඔන්න විශේෂයෙන්ම මතක් කරන්න ඕනේ මාව subscribe කරපු ඔයාලට ගොඩක් ස්තුතියි, ගොඩක් ආදරෙයි. අලුතෙන් මගේ channel එකත් එක්ක එකතු වෙන කෙනෙක් නම් ඔයා වීඩියෝ එකට පහලින් එන subscribe button එක press කරලා bell එකත් all කරන්න කියලා ගොඩක් ආදරෙන් ඔයාලගෙන් ඉල්ලනවා. ඉතින් මම බෝංචි ටික කඩාගෙන අල ටිකකුත් කපා ගත්තා. ඒකටම මම එකතු කරගත්තා ලූණු, කරපිංචා, අමු මිරිස්, ඒකටම මිරිස් කුඩු ටිකක්, තුන පහ කුඩු ටිකක්, කහ කුඩු ටිකක් එකතු කරගන්න. දැන් මම රස අනුව ලුණු ටිකකුත් එකතු කරගෙන මෙන්න මේ විදිහට කලවම් කරගන්නවා. දැන් අපි තේ ටිකක් ලිපේ තියාගමු. තේ ටික හොඳින් රත් වුණාට පස්සේ ඔයා එකට එකතු කරගන්න අබ ටිකක්. ඒකටම කුරුඳු පොත්තකුයි උළු හාල් ටිකකුයි එකතු කරගන්න. දැන් අපි ඒ ටිකත් තෙලේ ටික වෙලාවක් බැදුනට පස්සේ අපි මේ විදිහට බෝංචි ටික එකතු කරගෙන කලවම් කරගෙන වහගමු. ඉතින් දැන් බෝංචි ටික හොඳින් තැම්බලා තියෙන්නේ. දැන් මම එකටම එකතු කරගන්නවා පොල් කිරි ටිකක්. ඉතින් මෙන්න මේ විදිහට කිරි ටික පොඩ්ඩක් හිඳුනට පස්සේ අපි ලිපෙන් ඉවත් කරගමු. මේ විදිහට තමයි මම රසම රසට බෝංචි හොයාගත්තේ. ඔයත් මේ විදිහට හදලා බලන්න මාරම රසයි. ඉතින් මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දෙන්න, කමෙන්ට් එකක් දෙන්න, යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. අපි නැවතත් රසබර වීඩියෝ එකකින් හමු වෙමු.